ආයිබෝන් මගේ නම සසින්දු ඉතින් ආයිබෝන් ඔයාලට මුල් කාලෙකින් channel එකට වීඩියෝ එකක් දාන්නේ. ඉතින් මම මේකෙන් ඔයාලට ආයි මුලින් ඉඳන්ම export option කියලා දෙන්න හිතාගෙන ඉන්නවා. ඉතින් අපි බලමු අපි මුලින් ඉඳන් වැඩ පටන් ගමු. හුඟ කාලෙකින් channel එකට වීඩියෝ එකක් දාන්නේ. ඉතින් export option එකට මුලින් ඉඳන්ම ආයෙ ඉවර වෙනකම්ම ඔයාලට මම කියලා දෙන්න හිතාගෙන ඉන්නවා. මම දන්න ටික ඔක්කොම. ඉතින් මාත් එක්ක ටීම් වර්ක් එකක් විදිහට වැඩ කරන්න මම ඔයාලට හොඳම ටීම් එකක් එකතු කරලා තියෙනවා. ඉස්සරහට වීඩියෝ බලාපොරොත්තු වෙන්න අනිවාර්යෙන් සතියකට එක වීඩියෝ එකක් ගන්න අනිවාර්යෙන් ගෙනවා. ඉතින් අද බලමු එක්ස්පර්ට් ඔප්ෂන් එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් දන්නේ නැති කට්ටියටත් දැනගන්නත් එක්කම මාත් එක්ක කලින් හිටපු කට්ටිය දන්නවා එක්ස්පර්ට් ඔප්ෂන් කියන්නේ මොකක්ද, ඒකෙන් මොකක්ද වෙන්නේ කියලා. එහෙම දන්නේ නැති කට්ටියට දැනගන්න මම අද කියන්න එක්ස්පර්ට් ඔප්ෂන් කියන්නේ මොකක්ද කියලා. ඉතින් එක්ස්පර්ට් ඔප්ෂන් කියන එක ගැන කතා කරොත් ඔයාලා දන්නවා ඇති ඔයාලා මොකක් හරි භාණ්ඩයක් ගන්න කඩේකට හරි කොහෙට හරි ගිහිල්ලා දැන් මෙහෙම හිතන්න ඔයාලා A කියන කඩේකින් භාණ්ඩයක් අරගෙන B කියන කඩේට ඔයාලා විකුණනවා එක ඔයාලට සාමාන්‍යයෙන් මුදලක් තියාගෙන අන්න ඒ වගේ වැඩක් තමයි මේක වෙන්නේ. අපි මේක කරන්නේ බ්‍රෝකර් කෙනෙක් මාර්ගයෙන් තියෙන කරන්සිස්. ඒ කියන්නේ රටින් රටට වෙනස් කරන්සිස්. දැන් ලංකාව ගත්තොත් ලංකාවේ තියෙන LKR. ඒ කියන්නේ රුපියල් නැතුව අපි ඩොලර්ස් රුපියල් විකුණනවා ඩොලර්ස් වලට. අන්න ඒ වගේ ඒකෙන් වෙනස් වීම. ඒ කියන්නේ ඒ විකුණන එක අගයකින් වෙන වෙනස් වීම තමයි අපි ලාභ විදිහට ප්‍රොෆිට් එක විදිහට තියාගන්නේ. ඉතින් මේකෙන් තනික ට්‍රේඩින් කියන එක හරියට කරොත් ඔයාලට සාමාන්‍ය දවසට පැය දෙකක් වගේ කරලා සැලකිය යුතු ඉන්කම් එකක් ගන්න පුළුවන් මාසෙට. එහෙම නැත්නම් වැරදියට කරන්න ගියොත් ඔයාලගේ තියෙන ඒවත් එක්ක නැති වෙන වැඩක් තමයි මේකෙ වෙන්නේ. ඒකින්ද හරියටම දැනගෙන හරියම වෙලාවට මේකට එන්ටර් වුණොත් ඔයාලට කවදාවත් වැරදෙන්නේ නැහැ. ඉතින් එක්ස්පර්ට් ඔප්ෂන් එක කියන්නේ ඒ වගේ තවත් බ්‍රෝකර් කෙනෙක් විතරයි. මේ වගේ අපිට ගොඩක් ඒවා තියෙනවා binary.com ඊට අමතරව IQ ඔප්ෂන් තියෙනවා. ඊට අමතරව ඒ වගේ ගොඩක් ඔයාලට ට්‍රේඩින් ප්ලැට්ෆෝම් තියෙනවා. ඉතින් එක්ස්පර්ට් ඔප්ෂන් එක ගැන මම කලින් වීඩියෝ කරලා තියෙනවා. ගිහිල්ලා බලන්න පුළුවන් channel එකට ගිහිල්ලා මතකතුව subscribe කරලා මේක share කරලා තියාගන්න. මොකද ඊළඟට ලොකු lesson එකක් තනිකරම එක්ස්පර්ට් ඔප්ෂන් එක ගැන ඔයාලගේ සල්ලි අතර ගන්න තැන ඉඳන් ඒ වගේ ලංකාවට කොහොමද account එක හරියටම හදාගන්නේ, ලංකාවේ ඉඳන් කොහොමද සල්ලි ඩිපොසිට් කරන්නේ, ඒ වගේම ඒ ටික ඉස්සරහට මේ channel එකෙන් බලාපොරොත්තු වෙන්න. ඉතින් මම කියන්නම් දැන් ඉස්සෙල්ලාම අපි එක්ස්පර්ට් ඔප්ෂන් account එක හදද්දි ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් තියෙන login කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔප්ෂන් තුනක් තියෙනවා. එකක් ඊමේල් එක ගහලා යන්න පුළුවන්. අනිත් එක ඔයාලට Google එක හරි Facebook එක හරි යන්න පුළුවන්. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මෙතනින් Google එක හරි Facebook එක හරි දෙන්න. මොකද ඊමේල් එක ගහලා ගිහිල්ලා පාස්වර්ඩ් ඉතින් මම ඔයාලට මෙතනින් රෙකමන්ඩ් කරනවා Google එක හරි ඉතින් මම මෙතනින් තෝරගන්නේ Google එක. මොකද මට ලේසි මුකුත් පාස්වර්ඩ්වත් මුකුත් එන්ටර් කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලගේ තියෙන Gmail account එක මෙතනට select කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේකට login වෙන්න. ඉතින් expert option එක dashboard එක ගැන කතා කරොත් ඔයාලට මෙන්න මෙතන තියෙනවා ඔයාලගේ real account එක open වෙනවා. ඉතින් real account එකට ඔයාලට පුළුවන් පැයක් ඇතුළත දැම්මොත් 100%ක බෝනස් එකක් ගන්න. ඒ කියන්නේ ඔයාලා ඩොලර් 30ක් අවම දාන්න ඕනේ. ඩොලර් 30ක් අවම දැම්මොත් ඔයාලා ඩොලර් 60ක් හම්බ වෙනවා. හැබැයි මේ 60 withdrawal කරන්න බෑ. ඔයාලට 100% බෝනස් එක හම්බෙන්නේ ට්‍රේඩ් කරන්න පුළුවන් මේ 60කට එනකම්. ඒ කියන්නේ ඔයා පැයක් ඇතුළත නම් මේ account එකට පළවෙනි ඩිපොසිට් එක කරන්න ඔයාලට 100%ක බෝනස් එකක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ Visa Mastercard කියන එක ලංකාවට support නෑ. ඒක හින්දා ඔයාලට මෙන්න මෙතන ස්ප්‍රිල් එක හරහා තමයි යන්න ඕනේ. මම ඉස්සරහට කියන්නම් කොහොමද මේක හරියටම ඩිපොසිට් කරන්න කියලා. ඉතින් මෙන්න මේකේ ඔයාගේ ඩෑෂ්බෝඩ් එක ගැන කතා කරොත් මෙන්න ඔයාලට තියෙනවා රියල් account එක. මෙතන ඔයාලට තියෙනවා පෙන්නනවා ඩොලර් ප්‍රමාණය වගේ account එකේ දැන්ට තියෙන. ඒ වගේම ඔයාගේ නම පෙන්නනවා. මෙතනින් වැටෙනවා ඔයාගේ බැජ් එක. මේක මෙතනින් තමයි ඔයා තීරණය කරනවා ට්‍රේඩ් කරන්න පුළුවන් කොච්චරක්ද, withdraw එකක් ගන්න පුළුවන් කොච්චරක්ද කියලා. ඉතින් ඔයක කාලෙන් يعني සාමාන්‍යයෙන් දුරකට ඔයා ට්‍රේඩ් කරගෙන යද්දී ඔයාගේ account එක පරණ වෙනවත් එක්කම මේක ඔයාගේ බැජ් එක වෙනස් වෙනවා. ඉතින් මෙන්න මෙතන රියල් account එක නැතුව මෙයාලා අපිට ප්‍රැක්ටිස් වෙන්න ඩෙමෝ account එකේ ඩොලර් 10000ක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඩෙමෝ ගිහිල්ලා ඕන තරම් මේක මම කියලා දෙන මෙතඩ් ටික ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා ඔයාලට සැටිස් නම් විතරක් ඩිපොසිට් කරන්න පුළුවන්. ඉතින් account type එක ගැන කතා කරොත් මෙන්න මේ විදිහට තමයි account type එක හැදෙන්නේ. මයික්‍රෝ කියන එක හැදෙනවා ඉස්ලාම ඩොලර් 10 ඩිපොසිට් කරොත්. බේසික් කියන එක හැදෙනවා ඩොලර් 5ක් 50ක් වගේ account එක කම්ප්ලීට් කරොත්. ඒ කියන්නේ ඔයාගේ account එකේ අගය ඩොලර් 50ට වඩා වැඩි වුණ ගමන් බේසික් කියන එක සිල්වර්, ගෝල්ඩ්, ප්ලැටිනම්
ඒ විදිහට යනවා. මේකේ තියෙන chance එක තමයි ඔයාලට තියෙන්නේ withdrawal කරන්න පුළුවන් limit එක අඩු වෙනවා සහ ඔයාලගේ එක trade එකකට දාන්න පුළුවන් value එක වැඩි වෙන එක. එතන ඉඳන් යන්න value එක වැඩි වෙනවා ඔයාගේ එක trade එකකට දාන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති ඒක හැදෙන විදිය මෙතන තියෙන ඔක්කොම කීයක්ද දාන්න පුළුවන්. එතකොට මොනවද මේකේ තියෙන වෙනස් වීම මේ ටික ඔයාලට පේනවා ඇති තියෙනවා මෙතන. ඒ වගේම මෙතනින් ඔයාලට පේනවා ඇති මෙයාලගේ payment gateway ටික දීලා තියෙනවා මොන වගේන්ද මෙයාලගේ withdrawal එක ගන්න පුළුවන් සහ deposit කරන්න පුළුවන් කියලා. ඉතින් මෙන්න මෙතනින් මම තෝරාගත්තේ Skrill එක. Skrill එක ලංකාවට support හින්දා Skrill එක හරහා අපිට සල්ලි ඕන වෙලාවක පැයක් වගේ කාලෙකින් ගන්න පුළුවන්. ඉතින් ඒක ගැන කතා කරලා ඊළඟට තියෙනවා payment history කියලා. මේකේ ඔයාගේ සම්පූර්ණ history එක වැටෙනවා. ඒ කියන්නේ ඔයා deposit කරපුවා ඒ වගේම ඔයාගේ කරපු trading ඒ ඔක්කොම මෙතනින් loss වෙච්ච ඒවා ඒ ඔක්කොම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට withdrawal කියන එකට ඔයාලට මෙන්න මෙතනින් withdrawal request එකක් දාන්න පුළුවන්. මෙතන ඔක්කොම යාලගේ විස්තර ටික දීලා තිනවා මොන විදිහට withdrawal request එක දාන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඔයා යන්න ඕන ඔයාගේ profile කියන එකට. ඉතින් මෙන්න මේ profile කියන එක ගියාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති වෙනම අංකයක් තියෙනවා. ඒක තමයි ඔයාගේ user ID එක. මේකේ හරහා තමයි මොකක් හරි ගැටලුවක් ඔයාලට ආවොත් ඒක fill කරලා යාලත් එක්ක ඒක විසඳ ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති documents කියලා එකක් තියෙනවනේ රතු පාට වෙලා වගේ. ඉතින් මේකෙන් ඔයාගෙන් ඉල්ලනවා ඔයාගේ ID එක. national ID එක ගන්න පුළුවන් ලංකාවේ තියෙන ප්‍රශ්නයක් නැහැ. ඒකයි ඔයාගේ මේකට link කරන card එක. ඒක මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද card එක මේකට link කරන්න කියලා. ලංකාවේ bank support කරන්නේ නැහැ. හැබැයි දැනට BOC support කරනවා. ඔයාලට BOC එකෙන් මේක deposit කරගන්න පුළුවන්. ඉතින් ඒ කාඩ් එකේ ඉස්සරහා පැත්තේ ෆොටෝ එක ඕනේ මෙයාලට ඒ දෙක වෙරිෆයි කරගන්න. එච්චරයි මේක වෙරිෆයි කරගන්න තියෙන්නේ. වෙරිෆයි කරගත්තට පස්සේ සම්පූර්ණ වෙරිෆයි ගිණුමක් ඔයාලට තියෙනවා. එතනින් තමයි ඔයාලා ට්‍රේඩ් කරගෙන ගිය හැකි. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද වෙරිෆයි කරන්න කියලා ඉස්සරහා වීඩියෝ එකට. ඊට පස්සේ මෙන්න මෙතන apps කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට හරි ඩෙස්ක්ටොප් එකට හරි දාගන්න මෙයාලගේ app එකක්. දාගෙන ඔයාලට ඒබලට ට්‍රේඩ් කරන්න එන්න වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඇනලයිස් කියන එකට ගියාට පස්සේ ඔයාලට තියෙනවා ඕන තරම් courses. ඒ කියන්නේ මෙයාලගේ stock analyze කරපු වගේ කොහොමද market overview එක ගියේ. ඒතකොට මේකේ කොහොමද මේක හරියටම කරන්න කියලා. ඉතින් මේ එක එක බලලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් education එක ඔයාලට මේක හරියටම technical analyze කරන්න කොහොමද. ඒ වගේම graphically ඔයාලා ඕන එකක් මෙතනින් tutorial තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතනින් බාරක් ගාන tutorial තියෙනවා. ඉතින් බලලා ඉගෙන ගන්නත් පුළුවන්. ඉස්සරහ මම කියලා දෙන්නම් කොහොමද හරියටම trade එකක් enter වෙන්නේ කියලා. ඉතින් මේක බලන්න නැතුවත් ඔයාලට මගේ channel එක follow කරලා වැඩේ අල්ල ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ trade කියන එකට ගියාට පස්සේ මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන trading platform එක. ඔයාලට මම නිකන් දලා idea එකක් දෙන්නම් මොකද්ද මේ trading කියන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට තියෙනවා start line එකක් සහ deadline එකක්. ඉතින් මෙන්න මේ start line එකට යන්න කලින් අපි අපේ trade එක enter වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් හිතන්නකෝ හැමෝටම තේරෙන විදිහට මම කිව්වොත් මේක මේ විදිහෙන් මේ වෙන්නේ සංකීර්ණ දෙයක් මෙතන වෙන්නේ. අපි මෙන්න මේ රතු පාට එක දැම්මොත් අපි කියන්නේ මෙන්න මේකේ start line එක. ඒ කියන්නේ මෙන්න මේ හරියෙන් රතු පාට දැම්මොත් ඒ කියන්නේ මෙන්න මෙතන ඔයාලට පේනවා පොඩි dot එකක් තියෙනවා නිල් පාටට. ඒ dot එක මෙන්න මේ හරියට ඇවිල්ලා තියෙද්දි අපි රතු පාට එකක් දැම්මොත් ඒ කියන්නේ මෙන්න මෙතන මේ කහ පාට line එක පහුවනත් එක්ක මේක යටට ගිහිල්ලා තියෙනවා කියලා අපි කියන්නේ. එතකොට ඔයා මෙන්න මෙතන ඔයා දාලා තිබු $10ක් ඔයාට හම්බ වෙනවා $18ක්. ඒ කියන්නේ profit එක $8ක් හම්බ වෙනවා. ඉතින් මම මෙන්න මේ එක trade එකක් enter කරලා පෙන්නන්නම්. මම මේක analyze කළොත් මුකුත් කරලාත් enter වෙන්නේ නැහැ. ඔයාලට පෙන්නන්න විතරයි. ඉතින් මම මේ දැම්මේ මගේ demo account එකෙන්. ඔයාලට පේනවා ඇති 9990යි තියෙන මම $10ක් දැම්මා. ඉතින් ඔයාලට පේනවා ඇති මම දැම්මේ මේක උඩට යනවා කියලා කොළ පාට එක. ඉතින් මේක මේ විදිහට නෙමෙයි සංකීර්ණ විදිහට මේක අපිට read කරලා analyze කරලා යන්න ඕනේ ඉස්සරහට. ඉතින් මෙන්න මේ ඩෙඩ්ලයින් එක යද්දී මෙන්න මේක ඒ කියන්නේ මෙන්න මේ තියෙන අවසාන පොයින්ට් එක මේක පාස් කරලා උඩට ගිහලා තිබ්බොත් අපිට ප්‍රොෆිට් එක හම්බ වෙනවාට මෙන්න මෙතනින් ප්‍රොෆිට් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඇනලයිස් කරලා හරියටම ඇනලයිස් කරලා මේක කරන්න ඕනේ. ආවට ගියාට කරන්න බෑ. ඉතින් එන්නේ මේ විදිහට තමයි මේකේ අපිට සල්ලි හොයන්න පුළුවන් වෙන්නේ. ඔයාලට ප්‍රැක්ටිස් වෙනවා නිකම්ම මේක ඉස්සරහට කරගෙන යන්න. ඉතින් මම $10ම තමයි දාපු 10ම තමයි කියන්නේ මගේ ඩෙඩ්ලයින් එක ඉවර වෙලා තියෙන මම මෙන්න මෙතන හරියටම ට්‍රේඩ් කරපු තැනින්. ඉතින් මම මේක ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද හරියටම loss නොවි ට්‍රේඩ් කරන්න කියලා. ඉතින් ඔයාලට මේක නිකම්ම ඔයාලගේ අතට හුරු වෙනවා. ඉස්සරහට වැඩ ටික කරගෙන ගියාම මේක හරියටම කොහොමද මේකත් එක්ක ගනුදෙනු කරන්න කියලා. එතකොට ඔයාලට නිකම්ම chart එක දැක්ක ගමන් තේරෙනවා ඊළඟට මොකද්ද එන්නේ කියලා.
ඉතින් මම ඒ ඔක්කොම කියලා දෙන්නම්. කවදාවත් මම ඊරෝ USD වලින් ට්‍රේඩ් කරන්නේ නැහැ. මගේ channel එක බලපු කට්ටිය දන්න හේතුව මොකක්ද කියලා. ඉතින් මෙතන ඉඳන් අලුතෙන් පටන් ගත්ත වීඩියෝ ලෙසන් එකම. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරද්දි මම මේ ලෙසන් එකම කරලා ඉවරයි. ඒකින්ද බය වෙන්න දෙයක් නැහැ. මට තියෙන වීඩියෝ සීමීට අප්ලෝඩ් කරන්න. ඉතින් අනිවාර්යෙන් මම මතක් කරන subscribe කරන්න. ඒ වගේම මේක like කරන්න හොඳයි නා. යාළුවෙට බලන්න ෂෙයා කරන්න. මොකද ඔයා හිතනවා නම් මොකක් හරි ඔන්ලයින් පැත්තෙන් ටිකක් කැමති කට්ටිය සල්ලි හොයන්නේ, කියන්නේ ට්‍රේඩින් කරලා කැමති කෙනෙක් ඉන්නවා නම් එයාට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඒ වගේම ඊළඟ වීඩියෝ අනිවාර්යෙන් හම්බෙමු. ඉතින් ඔයාලට සුබ දවසක්.